යන්න කලඟව තැලවෙන්න බෑ කියපු උන්ට කරලා පෙන්නුවා දැනෙන්න. හිනවට හිනව පුරුදු නෑ නැමෙන්න. ගෑනු වග එක්ක නෑඩ ප්‍රශ්න විසඳෙන්න. මං හිතුනො සෙල්ලම ගන්න වඩා ඇටෙන් පොතෙන් ආපු ගමන් කෙල්ලෝ ගන්නවා කඩා. සමහරක් කරනවා සෙල්ලම ලතා. අපි ගේම ගන්නවා කොම ඩේලි දින පතා. උපතින්ම එන්න ගය නවතින්නේ මැරුණම. දිස්සෙන්නේ තරුවත් කළුවර වැටුනම. ඇරියස් කව වෙන්නේ ඉඟිය දැනුනම. හිතුනොත් උඹේ ගෑණි අරන් යනවා ලෝකෙ රවුමක්ම. නටපන් බැල්ලි නටන්න ඕන වන්නම්. මොන කරත් තාම නෑඩෝ චේන් පන්නන්. බලන් ඉන්න ඉවසීමෙන් මට වදන් දැම්මොත් අනිවාර්යෙන් උඹවත් පිළිගන්නම්. කටිකයි වාරු මුන්ට කොහෙද වාරු ගැන දැක්ක කූරු දනි වෙන්න මාරු වැසේ අලු තාරු කැරි යොන්ට කැරි පාඩු ආවේ උඹ ළඟ මෙ ඩිපොව මගේ යාලු කලාපේ අවදාන නඩුත් එක්ක සෙල්ලම ගල්ලපදි වචන අදාළ නෑනේ පිල්ලම් ගොඩෙත් ගොඩ දෙනෙක් ඉන්නේ බලෙන් අල්ලන කලාපේ තරඟයක් න තනි කර පල්ලම් නඩුව අතින් දාලා පහුවදාට ඇප දුප්පතාට වන්දි ගද්දි පොසතාට සැප ජරව හොයන් කැරකෙන්නේ පොලිසිය රථ වැරද්ද පොදුයි කාටත් දඬුවමයි නියමිත සමාජ ගැන ලිය උන්න පොත් වල අදින්නේ සුදු කොඩි දාලා අඩගොක් කොළ මගිය ගිය වෙන්න පාරක හැබැයි ඉස්සර මේ නැවතීමේ තිත අවසානයේ සක්වල. මගේ පැත්තට කැරකෙන අවාසි මං කරගත්ත වාසි. ඒකයි පෙරලෙන ගලේ නොබැදුනේ පාසි. හිතන්න තරම් කිසි දෙයක් උනේ නෑ ඩෝ ලේසි. ඉස්සර රස්තියාදුවේ දැන් නම් හොයන්නේ කාසි. අතට ගත්තොත් කැටි මට ඉවසීමක් නැති. කැමැත්තෙන් තෝරගත්තේ අකමැති පැති. දුවන්නේ නොනැවතී වැටෙන්නේ මට හති. පන්න පන්න හපන්න යන්න ඒ මගේ හැටි. ජර වදන් විසික් කරා කොල්ලන්ගේ හිත අස්සේ කෙල්ලෝ මැජික් කරා. දාන්නේ කැටය මැම් බැක්කෙත් පරද්දලා දාපු ආතල් පහුවදා මතක් කරා. කාටද ප්‍රශ්න කවුද අදින්නේ රෝමේ? මේකේ වෙලව බලලා ගණට බස්සන්නේ බෝලේ. නොගැලපෙන ඉත්තෝ පැටලෙන්න ආවොත් උන්ගේ අවසාන කැමැත්ත මට අහන්නයි ඕනේ.